Welcome to Ipal channel. eBay එකේ video remote එකත් තමයි මේ සහෝදරය වෙලදී මම කෙලින්ම මේ ස්ක්‍රීන් රෙකෝඩින් එකක් දාලා පෙන්නන්නේ එකයි මේක අහලා දෙනවා මට මම අර කලින් කෝට් ඕඩරයක් ආව කෙනා කියලා තියෙනවා මේ කොහොමද කියන්නේ කියලා පැහැදිලි කරන්න වීඩියෝ එකක් කරන්නකො පුළුවන් නම් එයාලගේ ડોකියුමන්ට් වගේකුත් එව්වා මේ අයිටම් මේක ටිකක් ඇටච් කරලා තියෙනවා ඒත් කෝට් ඕඩර් එක ආවම මම කියලා දෙලා තියෙනවා කොහොමද අප්‍රෝච් කරන්න කියලා ඕන තරම් ඉතින් ඒ සම්බන්ධව වෙනම වීඩියෝ එකක් තියෙනවා මම මේකේ කියන්නම් මේ වගේ ආවම අපිට අවශ්‍ය ගන්න ඕන ඩීටේල්ස් එක මොනවද right මේ පළවෙනි ස්ක්‍රීන්ෂොට් එකේ තියෙන විදිහට මම යන්නම් ඒ ස්ක්‍රීන්ෂොට් එකට ගියාම තියෙනවා ඇටැච්මන්ට් එක. ඊට ගියාම ඇටැච්මන්ට් එකේ මෙන්ෂන් කරලා තියෙනවා right මොකද්ද කොච්චර දවස් තියෙනවද කොහොමද කරන්න කියලා. මේකේ දවස් 21ක් දාලා තියෙනවා 22කින් එන්න තියෙනවා. මේකේ තියෙනවා you are hereby summoned and required to serve of plaintiff Corin David මේකේ දාලා තියෙනවා. දවස් 21ක් තියෙනවා මේක අපිට සෙටල් කරගන්න මේකට යවන්න කියලා. හරි. එතකොට මොකද්ද කියන අයිටම් එක අපිට හොයාගන්න ඕනේ. අන්න ඒක තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ වගේ දේවල් වලට ගියාම මේක පල්ලෙහාට කියලා බලන්න මේ ෆස්ට් පේජ් එකේ මේකේ තියෙනවා කොහෙන්ද එවලා තියෙන්නේ කියලා. ඩිෆෙන්ඩන්ට්ස් කවුද ඔක්කොම ටික ඉන්ෆර්මේෂන් ටික දාලා තියෙනවා. රයිට්. ඊට පස්සේ ඊළඟ එකටත් යන්න. ඒකත් බලන්න. රයිට්. ඒකෙත් නැත්නම් ඊළඟ පස්සෙකට. අපිට අයිටම් එක නහවන්න මෙතන පල්ලෙහාට යනකොට තියෙනවා රයිට්. මේක CJ ප්‍රොඩක්ට්ස් වලින් තමයි එවලා තියෙන්නේ. රයිට්. CJ ප්‍රොඩක්ට්ස් වලින් එවුවා මොකද්ද මේ අයිටම් එක. ඊළඟ එකත් ඕපන් කරන්න. ඔය හැම එකම එකින් එකට බලන්න. ඉතින් බලනකොට මේකේ එක තැනක තියෙනවා right මේකේ තියෙනවා a bond in the form of cashier check or surety is to be filled amount of 10,000 කියන්නේ ඩොලර් 10000 ගෙවන්න කියලා තමයි මේකේ තියෙන්නේ මේකේ පල්ලෙහා තියෙනවා මෙන්න මේක using pillow pets and associate marks for trademark and for any reproduction pillow pets තමයි ඒකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක බොහොම සිම්පලි ගිහිල්ලා Google search එකක් කරොත් pillow pets කියලා මෙන්න තියෙනවා. තව පල්ලෙහාට ගිහිල්ලා බැලුවොත් මෙන්න තියෙනවා. Amazon එකෙත් තියෙනවා. ඉතින් මගේ branded item කරනකොට branded awareness ගැන වෙනම වීඩියෝ එකක් තියෙනවා. ඒකෙත් කියලා තියෙනවා right කරන්න කලින් පොඩ්ඩක් මේ check කරලා බලන්න Amazon එකේ තියෙනවනම් මේක කරන්න වෙන්නේ නැහැ කියලා. ඉතින් මේ pillow pets එකට ඇතුළට ගියොත් වෙන්නේ ඒගොල්ලන්ගේ තියෙන items ටික. ඉතින් අපි ඒ දේ දැනගෙන අපි already දන්නවා හැබැයි අපි ඒක කරන කම්මැලි. එක්ක නොදැනුවත්කම නිසා දැන් කියන්නේ කවුරුත් දැනුවත් කරලා නැහැ ඔහේ කරන්නම් වාල කරනවා. එහෙම නෙමෙයි හරියාකාර කරන්න මේකට අවශ්‍ය කරන ඔක්කොම ইনফরমේෂන් ටික channel එකේ තියෙනවා. Google එක තියෙනවා. ඉතින් මේ හැම මේ දේවල් ටිකම තියෙද්දි ඔයා ගිහිල්ලා කරලා අපරාධ මේක දන්නේ නැහැ කියලා වරි වෙන්න යන්න එපා මේ දේ ආවට පස්සේ account එකක් තුල ගන්න බැරි වෙනවා settlement වලට යන්න වෙනවා ඔක්කොම වෙන්නේ. ඉතින් මේ වගේ දේවල් ආවට පස්සේ settlement එකට යන්න තියෙන්නේ ඒගොල්ලන්ට මුලින්ම email එකක් දාන්න right මේකම නොදැනුවත්ව කරා කියලා මම හැම වෙලෙම කියන එකක් නොදැනුවත්ව කරා කියලා එතකොට බලන්න ඒගොල්ලන්ගේ response එක කොහොමද කියලා response එක බලලා settlement එකට යන්න පුළුවන් නම් installment විදිහට යන්න පුළුවන් $1000 විදිහට තමයි minimum සාමාන්‍යයෙන් එන්නේ නම් ඊට අඩු වෙනව නම් very good. ඉතින් ඒ ගැන explain කරලා තියෙනවා ගොඩක් ඒ playlist එක බලන්න playlist එක quote order avoid this කියලා ඇති name කරලා channel එකේම ඉතින් හරියට බලලා මේව කරගත්තොත් මම හිතනවා මේ වලින් avoid වෙලා ඉන්න පුළුවන් වෙයි කියලා. ඉතින් thank you මේක share කරගත්තට මම හිතනවා තව කෙනෙක්ටත් ප්‍රයෝජනවත් වෙයි කියලා. එහෙනම් බොහොම safely sell කරන්න. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ Ipal Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන share group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුවත් විදිහට අපිට join. And all the very best. Bring more to Sri Lanka. Happy selling.